Hi guys. නෑ අලුත් එක රතු වෙලා තියෙනවා නේද? ගිය පැය 23 මාරක් එක දිගට අපි දවස් කොහොම ඉස්සරහට මේ වැඩ ටික කරලා සර් ප්‍රොජෙක්ට් කරලා ඉනිෂියල් ස්ටේට් එකට ආවා. තව තියෙනවා. හැපි නිව් ඉයර් කියලා ගන්න මේ වීඩියෝ එක දැම්මේ මොකද මං දවස් ගානක් වීඩියෝ එක නතර වුණා. මේ වැඩත් එක්ක තාම ඉවර පේනවනේ. කොහොම හරි ඒකත් එක්ක කියන්න මං ආවේ වැඩක් කරන්න පටන් ගද්දි දවස් හිතන්න එපා. මොකද මේවා අපි කරන් හිටියේ ජස්ට් අය 26 ජනවාරි දැන් පටන් ගන්න හිටියේ. ඊට කලින් පටන් ගත්තා. ඒ අපිට හම්බෙච්ච දේවල් තියෙනවා. මං ව්ලොග් 60 ගාණක් දාලා තිබ්බා. ඒකත් මං ජනවාරි පටන් ගන්න එක මොකක් හරි හේතුවකට මතක නෑ ඒක ඕනේ නෑ. ඒකත් දැන් මේ විදිහටමයි වීඩියෝ 60ක් ආවා. ඒකෙන් ආව ප්‍රොජෙක්ට්ස් තියෙනවා අපිට. ඕනම දෙයක් පටන් ගන්නකොට ඉන්න එපා. මම මේ 2031 ඊයේ දාන්න හිටපු වීඩියෝ එකක් ඇත්තට. මේ මාස කීපය කියලා ඉතින් වැඩ ටික නොකර හිටියා නම් අත මෙච්චර ඉක්මනට එන්න වෙන්නේ නැද්ද? සමහර ප්‍රොජෙක්ට් අනිවාර්යයෙන් ප්‍රොජෙක්ට් වෙන කොහෙද යන්න තිබ්බා. නොකර පටන් ගත්තා 26 අපි මත මාස දෙක තුනකින් එන්න තිබ්බ තැනක දැන් ඇවිල්ලා තියෙනවා අපි. දැන් මම නිදා ගන්න. ඇස් තව නිදිමත ආවා. හරි මම ව්ලොග් එක ඉවරයි. මොකද ඔක්කොම ක්ලිප් දාන්න මෙතන ඉඳලා ක්ලිප් ගිහින් තියෙයි. මොකක්ද එක තමයි ඉතින් ඇත්ත කතා. ඉතින් දෙයක් පටන් ගද්දි හිතන්න එපා කොයි වෙලාවෙද පටන් ගන්නේ. මේ වෙලාවේ හිතච්ච වෙලාවේ පටන් ගන්න මොකද? ඒ වල රිසල්ට් තියෙන ඇත්තටම. ඒ එනවා පටන් ගන්න ඉන්න දවසට වෙද්දි රිසල්ට් එකක් ඇවිල්ලා තියෙයි සමහරවිට. හරි අද ව්ලොග් එක මෙතනින් ඉවරයි. බයි.